සුබ දවසක් එක ක්ලික් එක්ක වටිනාකම ලංකාවේ මුදලින් 138,022,746යි. මෙහෙම කිව්වොත් සමහර විට ඔයාලට පිළිගන්න බැරි වේවි. අපි මේ යන්නේ මාසයකට අඩුම ඩොලර් 1000ක්. එහෙම නැත්නම් ලංකාවේ මුදලින් ලක්ෂ 3කට එහා earn කරන process එකට. හරි මේ process එක යද්දී මේ මම කියව කතාව ඔයාලට අනිවාර්යෙන් පිළිගන්න වෙනවා. පිළිගන්න බැරි නම් සුට්ටම් මෙන්න මේ වීඩියෝ ඉවර වෙනකම් බලන්න. එතකොට ඔයාලට අනිවාර්යෙන් පිළිගන්නම වේවි. ඔයා ඉස්සල්ලාම දෙන්න ඕන Google එකට. Google එකේ ඇවිල්ලා පළවෙනියටම search කරන්න ඕන term එක තමයි A lawyers in New York. Search karanda. Search karadding a result ekak ewi. E result eke top ranking eke thiyevi advertising tika. Advertising tika thiyena wagema e result eka oya vidihatama thiyela menna mege mama search kara main term eka lawyers in New York nan. Menna me lawyer kiyana keyword eka mama shuttak gannawa. Lawyer kiyana keyword eka aragena keyword analyze eka mama karanawa. Keyword analyze ek karada passe a lawyer kiyana menna me main keyword eka saralawama lawyers la wedupuruma search karanne. Online base USA. Online base USA වැඩිපුරම search කරනවා නම් lawyer කියන මෙන්න මේ main keyword එකේ keyword variation analyze කරනවා. Keyword variation analyze කරාට පස්සේ මේ වගේ result එකක් තමයි තියෙන්නේ. මේ වගේ result එකක් තියෙනවා මේ report එක වාට බලා ගන්න පුළුවන් වේවි. පළවෙනියටම keyword, දෙවෙනියට intent එක බලා ගන්න පුළුවන්, තුන්වෙනියට volume, ඊට පස්සේ trend එක, ඊට පස්සේ keyword difficulty එක, ඊට පස්සේ වාට identify කර ගන්න පුළුවන් CPC එක, cost per click. CPC කියන්නේ මොකද්ද? Average price in US dollar. Advertiser pay to users click on the ad targeted by the given keyword. Google ad. එහෙම නැත්නම් මෙන්න මේ CPC කියන cost per click. Cost per click එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ CPC column එකට එන්න වෙනවා. CPC column එකට ඇවිල්ලා බලන්න. මෙන්න මේ term එක car accident lawyer. CPC එක ඩොලර් 118යි. එහෙම නැත්නම් චුට්ටක් යටට ගියාට පස්සේ truck accident lawyers. CPC එක ඩොලර් 232,727යි. මේව නැත්නම් යටට ගියාට පස්සේ accident lawyer CPC එක ඩොලර් 115,787යි. යටට ගියාට පස්සේ auto accident lawyer CPC එක ඩොලර් 121,755යි. හරි. ඔක ඔය විදිහටම තියන්නකෝ. ඔය විදිහටම තියලා ඔයාලට කැමති එකක් මේකෙන් පුළුවන් කොපි කරගන්න. මෙන්න මේකේ මම කොපි කරගන්නවා car accident lawyer කියන මෙන්න මේ keyword එක. මේ keyword එක කොපි කරගෙන ඊට ගෙනල්ලා search කරනවා. Car accident lawyer. Make a maybe the search karata passe, oage location negatekang oage website ticker, maybe the Samahara with a pen navy. Have a shootam making Palhat and Palhat get a passe or a pen with him and the Metanatino Palhan, New York City car accident lawyer, gila, website ticker. Mango a website ticker put a open kerno. Website to open kerno again, Mama Kopikara got the term make a CPC eager. Ekasia the heart eye dollar swelling. Ekasia the heart eye dollar swelling, Saraloma. Men may website to open karagatra passe made in a website ticker. May website to get to List එකක් තියෙනවා New York City car accident lawyer කියලා මේ විදිහට list එකක් තියෙනවා මේ list එක විතරමයි තියෙන්නේ මේ list එක විතරමයි වගේම මේ web page එක සුට්ටක් analyze කරලා බලුවොත් මාසෙට Google එක through මේ වෙද්දී 3500ක් කියන්නේ ලොකු traffic එකක් සෙල්ලම් traffic එකක් නෙමෙයි reason එක තමයි මේකේ CPC එක එහෙම නැත්නම් මෙන්න මේක මම search කරද්දී එහෙම නැත්නම් මම මේ term එක search කරේ සරලවම Google එක ඇවිල්ලා හැබැයි මෙතනදී car accident lawyer කියලා විතරයි මම search කරේ කිසිම Lawyers in New York. Lawyers in New York kill a bellwater passi advertising pen. No, have an amount mammate make a social pass kissim advertising nigga, matapen and reason negatamai, bugging location nigga, Lanka and Isa may with the mat advertising pen and have an amount mammake a filter. No, I'm in the method in keyword difficulty, Gaduicata. Keyword difficulty, Gaduicata filter card pass him and maybe the list take at the no, the list take a shootaman pal hat out of passi, maybe the. Keyword in a maybe the keyword the mamma keyword take a copy caragan no by went upon make keyword analyze the cocoa may within club bigger dalatine any Simon copy caragan again what a download caragan pull one download curl mom and maybe the meter make a search no man at the meter make a meter in canala a Google like a search no unabado Google like a search carada passe men I will latina last anatom advertising a reason like a USA place take a knisa mamma search carane mamma analyze carane USA keyword na USA location negata maybe the Local advertising Pramana Kikatathino,
ඇඩටයිසින් ප්‍රමාණයක් තියෙනවා වගේම ඔය ඇඩටයිසින් මැගෑරලා මම ඊළඟට තියෙන වෙබ්සයිට් එක මම ඕපන් කරනවා වෙබ්සයිට් එක ඕපන් කරනවා ඕපන් කරාට පස්සේ මේ තියෙන වෙබ්සයිට් එක මේ වෙබ්සයිට් එකටත් මන්ත්ලි රීසනබල් විසිටර්ස් ලැබෙනවා මාසෙකට 2000ක් කියන්නේ හොඳටම ඇති ඇයි මේක CPC එක කීයද එහෙම නැත්නම් ඇවිල්ලා බලන්න පුළුවන් CPC එක $116 එහෙම නැත්නම් මෙන්න මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ප්ලේ වෙන එක ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ක්ලික් කළොත් $116ක් ඇඩ්වර්ටයිසර්ට කොස්ටනවා ඇඩ්වර්ටයිසර්ට කොස්ටනවා අපිට ඒකෙන් 168ක් 168ක් කිව්වේ මං කොහොමද එහෙම නැත්නම් ඔයාලට යන්න පුළුවන් AdSense revenue share එකට AdSense revenue share එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඉතින් percentage එක තියෙනවා වගේම එතකොට මට මෙන්න මේ $100 එහෙම නැත්නම් 116න් මට 168ක් මට ඉන්කම් එක ජෙනරේට් වෙනවා මට ඉන්කම් එක ජෙනරේට් වෙනවා එක ක්ලික් එකකට හොඳ එක ක්ලික් එකකට වගේම මම මුලින්ම කිව්වනේ පටන් ගද්දී මම මුලින්ම කිව්වා එක ක්ලික් එක වටනාකම 138,222,746යි මං ඇයි එහෙම කිව්වේ ඇයි එහෙම කිව්වේ ඔව් එහෙම කියන්න ලොකු රීසන් එකක් තියෙනවා මේ කීවර්ඩ් ඇනලයිස් එකේ මෙන්න මෙතන තියෙනවා CPC කොලම් එක මට ෆිල්ටර් කරන්න පුළුවන් CPC කොලම් එක වැඩිම එකේ ඉඳන් මට අඩුම එකට ෆිල්ටර් කරන්න පුළුවන් CPC එක CPC එක අඩුම එකේ ඉඳන් වැඩිම එකට ෆිල්ටර් කරාට පස්සේ කොයි වගේ රිසල්ට් එකක්ද තියෙන්නේ ඔව් රිසල්ට් එක මෙන්න මේ විදිහ රිසල්ට් එකක් තියෙන්නේ ඔයාලට පේනවා ඇති රිසල්ට් එක CPC එක $468 ඒවත් මේ වෙද්දිින් අවේලබල් කීවර්ඩ් එක ඒ කියන්නේ එක ක්ලික් එකට $468ක් ඇඩ්වර්ටයිසර්ට කොස්ට් වෙනවා ඇවිල්ලා බලන්න ඇවිල්ලා බැලුවට පස්සේ ලස්සන රිසල්ට් එකක් තියෙයි ලස්සන රිසල්ට් එක ඇතුලේ ලොකු CPC එකක් සරලවම ලොකු CPC එකක් තියෙන ලොකු කීවර්ඩ්ස් ප්‍රමාණයක් මේක අවේලබල් සරලවම ටර්ම් එක ලෝයර්ස් ඇවිල්ලා බලන්න මේ ටික බලන්න රෙවනිව් ෂෙයා පොලිසි එක බලලා චුට්ටක් ඩෙන්ටිෆයි කරගන්න ඔපචුනිටිය ඔව් ලොකු ඔපචුනිටියක් තියෙනවා පළවෙනි කීවර්ඩ් එක ලෝයර් ලෝයර් කියන කීවර්ඩ් එකේ කීවර්ඩ් ඇනලයිස් දෙකම දීලා තියෙනවා 1x1 ඔයාට පුළුවන් බලන්න CPC එක ලොකු CPC එකක් නම් මම කියන්නේ මාසෙට දෙන්නෙක් ගෙන්නගෙන දෙන්නෙක් ක්ලික් කරගත්තත් ලොකු ඉන්කම් එකක් ජෙනරේට් වෙලා ඉවරයි. ඔන්න ඔපචුනිටිය අන්න නිච් එක පළවෙනි නිච් එක ලෝය කියන මෙන්න මේ නිච් එකත් එක්කන් ඔයාට පුළුවන් නම් මෙන්න මේ කන්සෙප්ට් එක හරියට ට්‍රච් කරන්ඩ ජෙනුවින් ඉන්කම් එකක් ජෙනරේට් කරන්න පුළුවන් වේවි. ඔයාගේ බ්ලොග් එක ඇතුලේ මේ පළවෙනි කීවර්ඩ් එක වෙද්දී දෙවෙනි කීවර්ඩ් එක ඔව් මම දෙවෙනියටත් එන්නේ Google එකට. ඒ ගැන කතා කරන්න ඉස්සරින් මතක් කරන්න ඕන. අද මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් එකක් ඔෆර් කරා රීසන් එක ලොකු රික්වෙස්ට් ප්‍රමාණයක් තිබුණා ඊයේ. මොකද මාස්ටර් කෝසස් වල ප්‍රයිසස් ගොඩක් වැඩි. ඒ නිසා මෙන්න මේ විදිහට අද ඩිස්කවුන්ට් එකක් එහෙම නැත්නම් දවස් 5ක ඩිස්කවුන්ට් එකක් ඔෆර් කරලා තියෙනවා. ඕනම කෙනෙකුට පුළුවන්. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඩිස්කවුන්ට් ලින්ක් එක යූස් කරලා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට අද ඉඳන් දවස් 5ක් ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. ඒකේ විදිහට මතක් කරන ගමන් දෙවෙනි කීවර්ඩ් එක විදිහට මම තෝරගන්නේ ඇටෝනි. සර්ච් කරන්න, ඇනලයිස් කරන්න, ඇනලයිස් එක මේ වෙද්දී ක්ලබ් එකට දාලා තිනවා. ඇටෝනි කියන මෙන්න මේ කීවර්ඩ් එකත් වැඩිපුරම සර්ච් කරන්නේ USA based කීවර්ඩ් ඇනලයිස් එක තමයි මේ තියෙන්නේ. කීවර්ඩ් ඇනලයිස් එක සරලවම CPC එක ගොඩක් වැඩි ලොකු කීවර්ඩ් ප්‍රමාණයක් මේ වෙද්දී අවේලබල්. අවු මේ කීවර්ඩ් ඇනලයිස් එක සම්පූර්ණයෙන් ඔයාලට දීලා තිනවා. අපි කියමු කීවර්ඩ් ඩිෆිකල්ටි අඩු කීවර්ඩ් ලිස්ට් එකක් මම ඔයාලට දීලා තියෙනවා. කීවර්ඩ් ඩිෆිකල්ටි එක අඩු ලිස්ට් එකක් ඔයාලට දීලා තියෙනවා නම් කැමති ටර්ම් එකක් ඔයාලට මේක ඇතුලේ කොපි කරගන්න පුළුවන්. කැමති ටර්ම් එකක් කොපි කරගෙන Google එක ඇතුලේ සර්ච් කරන්න පුළුවන්. ඇවිල්ලා සර්ච් කරලා බලන්න අලුත් වෙබ්සයිට් අවේලබල්. එහෙම නැත්නම් මෙතනදී ලෝ කම්පිටිෂන් කීවර්ඩ් ටික ඔයා සර්ච් කරොතින් අලුත් වෙබ්සයිට් අල්ල ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ අලුත් වෙබ්සයිට් තමයි මේ තියෙන්නේ. අලුත් වෙබ්සයිට්. එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මේකේ ලිස්ට් එකක් තියෙනවා. 10 best riders attorneys. මෙන්න මේ විදිහට මම මේ ආටිකල් එක ඕපන් කරොත් ඔව් මෙන්න මේ විදිහේ ලිස්ට් එකක් තියෙනවා. ඔව්. ඇවිල්ලා බලන්න මේ ලිස්ට් එක ඔයාට අල්ල ගන්න පුළුවන් ලිස්ට් එක අල්ල ගන්න පුළුවන් නම් මේ වගේ ආටිකල් එකක් ක්‍රියේට් කරන්න පුළුවන් නම් ඔව්. මේකටත් මෙහෙම නැත්නම් ඔයා සමහර විට හිතයි හරි මෙච්චර ලොකු CPC එකක් තියද්දි මේවට කට්ටිය විසිට් කරන්නේ නැහනේ. එහෙම දෙයක් නෑ. එහෙම නැත්නම් මේක වෙබ්සයිට් එකක් විදිහට මේ වෙබ්සයිට් එකට Google එක ඇතුළේ විතර එහෙම නැත්නම් මාසෙට 2400ක් විසිට් කරනවා. 2400ක් කියන්නේ ලොකු වොලියුම් එකක්. හොඳේ ලොකු වොලියුම් එකක් කියන්නේ රීසන් එක තමයි එක ක්ලික් එකට ලොකුවටම මේක ගෙවනවා. ලොකුවටම එහෙම නැත්නම් ඩොලර් 100 200 ගෙවන මේක ඇතුලේ නිචර්ස් අවේලබල් කීවර්ඩ් අවේලබල් ඒ වගේ කීවර්ඩ් එකක් ඇතුලේ ඔයාගේ වෙබ්සයිට් එක රෑන්ක් ඉන්නනවා කියන්නේ සරලවම ක්ලික් 100ක් આવොත් ලොකු ඉන්කම් එකක් ජෙනරේට් කරලා ඉවරයි මාසෙට. ඒක තමයි ඇත්ත. ඒ කියන්නේ හරි නිච් එක අපි තෝරගන්නවා නම් අපිට යන්න පුළුවන් සීමාව ගොඩක් වැඩි. ඒ කියන්නේ මෙතනදී 2400ක් කියන්නේ ලොකු වොලියුම් එකක්. ඒ වොලියුම් එක හොඳටම ඇති ජෙනුවින් විදිහේ අර්නින් එකක් ජෙනරේට් කරන්න. ජෙනුවින් විදිහේ අර්නින් එකක් ජෙනරේට් කරන්න නම් ඒ වොලියුම් එකත් ඇති නම් ඔයාට මෙන්න මේ ඇටෝනි කියන කීවර්ඩ් ඇනලයිස් එකත් ක්ලබ් එකේ තියෙන
download කරගෙන search කළා. අද වැඩ restart කරන්න පටන් ගන්න. ඒ විතරක් නෙමෙයි මම මේ ඉස්සරින් කිව්වා. මොකද්ද keyword එක? මේ ඉස්සරින් මම කිව්වා insurance කියන keyword එක. Insurance කියන keyword එකේ keyword analyze එක ඔයාලට මම අද දෙනවා. ඒකත් දෙනවා. Reason එක තමයි මම මෙතනදී lawyers කියන concept එක කතා කරා. Lawyers කියන concept එක attorney කියන concept එකත් එක්ක related වෙන concept එකක් තමයි insurance. ඒ කියන්නේ මෙන්න මේ keyword තුනම එකට කතා කරන්න පුළුවන්. Attorney වෙන්න පුළුවන්. එහෙම නැත්නම් lawyers වෙන්න පුළුවන්. Insurance වෙන්න පුළුවන්. මේ niches තුනම ඔයාලට එක blog එකක් ඇතුළේ කතා කරන්න පුළුවන්. කතා කරන්න පුළුවන් වගේම insurance කියන category ඇතුළේ ඔයාලට බලන්න පුළුවන් CPC column එක. CPC column එක ඒක ඇතුළේ ලොකු CPC එකක් තියෙන keyword ලොකු ප්‍රමාණයක් available. සරලවම ඔයාලට පේනවා ඇති ලස්සන CPC එකක්. එහෙම නැත්නම් ඒ CPC එකත් එක්කන් keyword analyze දෙකම දාලා තිනවා. එහෙම නැත්නම් easy mode එක ඇතුළේ filter කර keyword analyze එක. එහෙම නැත්නම් සම්පූර්ණ keyword analyze එක. මේ keyword analyze දෙකත් මම දාලා තිනවා club එකට. ගිහිල්ලා download කරගන්න. Download කරගෙන අද මුලින්ම start කරන්න ඕන. ඔයාගේ blog එක success වෙන්න ඕනේ නම්. ඔව් success වෙන්න ඕනේ නම් start කරන්න. නැත්නම් ඇටයලා දාන්න. Measure ලොකු CPC එකක් තියෙනවා නම් ඔයාට බැරි වේවිද මේ වගේ list එකක් හරි create කරන්න. එහෙම නැත්නම් මේ විදිහට lawyers ලා සම්බන්ධයෙන් ඔයාට බැරි වේවිද blog එකක් create කරන්න. එක click එක වටිනාකම $100 එහා නම් ඇයි ඔයා මේක තෝරගන්නේ නැත්තේ කියන දේ ඔයාට තීරණය කරන්න පුළුවන්. Anyway ඔයා මෙන්න මේ blogging කියන concept එක හරියටම අල්ලගත්තොත් ඔයා one shot good. ඒක තමයි ඇත්ත. Blogging කියන concept එක අල්ල ගන්නවා වගේම මේ keyword cell මත් අල්ල ගන්න ඕන. මම ඔයාට මේ හැමදාම මේ keyword list එක දෙන්නේ නිකන් ඉන්න නෙමෙයි. ඔයා මේක ඇතුළේ success කරන්න. ඒ නිසා මම අද හිතනවා ඔයා ඔයාගේ blog එක start කරයි. ඔව් blog එකක් start කරන්න. මේ වෙද්දී දන්නේ නැත්තම් solution එක දීලා තියෙනවා. Blogging master course එක මේ වෙද්දී තියෙනවා. Video එකේ description එක ගිහිල්ලා බලන්න. Blog එකක් කරන විදිහ A to Z තියෙනවා. ඒ විතරක් නෙමෙයි. Online business ගන්න blog එකක් විතරක් නෙමෙයි. Online business කියන්නේ ඔයාලා තියෙන ඕන YouTube channel එකක් තියෙන ඕන blog එකක් තියෙන ඕන selling process එකක් තියෙන ඕන selling process එකේ ඕන තරම් concepts available. Dropshipping වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Amazon KDP වෙන්න පුළුවන්. තවත් selling concepts වෙන්න පුළුවන්. ඒ වගේම තමයි තමන්ගේ social media strong වෙන්න ඕන. මම අද ඒකත් prove කරලා පෙන්නන්නම්. ඒ වගේම තමයි තමන්ගේ කියලා business එකක් virtual space එකේ run කරන ගත් online business. ඒ වගේම 5 Upwork වල වැඩ කරන ගත් online business. ඒ වගේම තමයි online business work from home කියන concept එක ඇතුලේ ඔයාට success වෙන්න ඕන නම් skills ඕනේ. Skill අතර Photoshop වෙන්න පුළුවන්, WordPress වෙන්න පුළුවන්, video editing වෙන්න පුළුවන්, SEO වෙන්න පුළුවන්. Skill තියෙන කට්ටිය තමයි සරලවම සල්ලි හොයන්නේ. Skill නැත්තම් මේ වෙද්දුන සමහර විට ඔයා මේ field එකේ fail වෙන්න පුළුවන්. Skill නැති කට්ටියන්ට අනිවාර්යෙන් ඔයාගේ skill හදා ගන්න වෙනවා. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT හරහා සල්ලි හොයන්න පුළුවන්. ඔව්ව තමයි සල්ලි හොයන method. දන්නවනම් කරන්න. දන්නේ නැත්තම් video එකේ description එකේ තියෙනවා මෙන්න මේ concept A to Z ඔයාට learn කරන්න මෙන්න මේ master courses. ඔව් A to Z එකම step එකක්වත් lap කරලා නැහැ. එහෙම නැත්තම් හංගලා නැහැ. හැම step එකක්ම ඔයාට මෙන්න මේ master course ඇතුලේ මෙන්න මේ field එකේ learn කරන්න පුළුවන්. ඔයාට ඕනේ කියලා හිතනවා නම් online business එකක් gedara ඉඳන් work from home කියන concept එක ඉඳන් සල්ලි හොයන්න ඕනම කෙනෙකුට අවිල්ල පුළුවන්. මේ master courses වලට අද discount price එකටම join වෙන්න. Join වෙන කට්ටියන්ට සරලවම හම්බෙන benefit එක මොකද්ද දන්නවද? Lifetime WhatsApp support එක හම්බෙනවා. ඒ වගේම 100ට 100ක් guarantee එකක් හම්බෙනවා. ඒ guarantee තමයි master course එකක් learn කරලා මේ field එකට આવොත් අනිවාර්යෙන් මම සල්ලි හොයන තැනට ගෙනවා. ඒකනේ ඔයාට ඕනේ සල්ලි නි හොයන්න ඕන. ඒ guarantee ඔයාට තියෙනවා නම් ඔයාට මේ concept එක ඇතුළේ success වෙන්නත් ඕනේ. නම් අද පුළුවන් ඕනම කෙනෙකුට අවිලා video එකේ description එකේ තියෙන මේ master courses වලට join වෙන්න. Join වෙද්දී චුට්ටක් මතක තියාගන්න. ඔයා මගේ steps වලට වැඩ කරන්න ඕන කියන දේ. ඔයාගේ විදිහට නෙමේ වැඩ කරන්න ඕන මගේ විදිහට. ඔයා ඒකට ලැහැත්ති නම් ඔයාට පුළුවන් අවිලා join වෙන්න. ඒ වගේම තමයි specially personal training එකක් ඕනේ නම් online business සම්බන්ධයෙන් ඒ opportunity එකක් දීලා තියෙනවා. ඒ වගේම මේ ක්ලබ් එකේ තමයි හැම බෙනිෆිට් එකක්ම හැම රිසෝසස් එකක්ම ෂෙයා වෙන්නේ. ඔයාට ඒ රිසෝසස් ඕනේ කියලා හිතනවා නම් ඇවිල්ලා ක්ලබ් එකට ජොයින් වෙලා ගන්න. නැත්නම් ඕනේ නැහැ. ඔයාට ඒ රිසෝසස් හොයා ගන්න තැනක් තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ රිසෝසස් හොයාගෙන වැඩ කරන්න. නැත්නම් මෙන්න මේ ක්ලබ් එකට ඇවිල්ලා ඔයාට පුළුවන් ඒ රිසෝසස් ගන්න. මේ හැම ලින්ක් එකක්ම තියෙනවා video එකේ description එකේ. ඒ දෙත් එක්කම පළවෙනි recommendation එක blog එකේ වෙද්දී දෙවෙනියට මම එන්නේ මේ website එකට. එහෙම නැත්නම් ඔයාට එන්න පුළුවන් Amazon එකට. Amazon එකට ඇවිල්ලා ඔයාට පොඩ්ඩක් හොයාගන්න පුළුවන් මේ profile එක. මේ profile එක චුට්ටක් හොයාගන්න. ලස්සන profile එකක්. ඒ නිසායි පෙන්වන්න දෙන්නේ. මේ profile එක, මේ profile එකේ මේ වෙද්දී book 22යි upload කරලා දෙන්නේ. හොඳයි. Book 22ක් මෙයාලා upload කරනවා. Book 22ක් upload කරනවා වගේම මේකේ upload කරන හැම book එකක්ම best seller ranking එකේද තියෙන්නේ.
නැහැ. හැම එකක්ම බෙස්ට් සෙලර් රෑන්කින් එකට එන්න ඕනේ කියලා කතන්දරයක් නැහැ. එහෙම නැත්නම් මේ බුක් 22 1 by 1 ඇනලයිස් කරලා බලන්න. සමහර බුක් ලොකුවටම සේල් වෙනවා. සමහර බුක් ලොකුවටම සේල් වෙන්නේ නැහැ. ඒක තමයි හැටි. ඒ කියන්නේ අපි දාන හැම එකම සේල් වෙන්න ඕනේ කියලා කතන්දරයක් නැහැ. හැබැයි මේ කලෙක්ෂන් එකේම තියෙන එක බුක් එකක් විතරයි බෙස්ට් සෙලර් රෑන්කින් එකේ. බෙස්ට් සෙලර් රෑන්කින් එකේ තියෙන මේ බුක් එක ඇනලයිස් කරොත් මේ බුක් එක ඇනලයිස් කරලා බලන්න පුළුවන්. බෙස්ට් සෙලර් රෑන්කින් එක වගේම පේපර් බෑග් ප්‍රයිස් එක pages කීයද තියෙන 36යි. pages 36යි. ඒ වගේම මේකේ තියෙන BSR එක යටට ගියාට පස්සේ BSR එක 640 BSR එක 640 කියන්නේ මේ බුක් එක ඇතුලේ දවසකට කීයක් earn කරනවද දවසකට ඩොලර් 10යි හොඳේ දවසකට ඒ කියන්නේ කොපීස් මේක 200ක් සේල් වෙනවා 200ක් සේල් වෙනවා මාසෙට ගත්තට පස්සේ ඩොලර් 30ක් සමහර විට කියන්න පුළුවන් ඔෂර් earn කරන්න පුළුවන් ඔන්දෝ ඇතුලේ ඔව් මම දන්නවනේ ඉතින් අර කොරහෙත් කිඹුල්ලු දකින්න කට්ටින්නේ ගොඩක් ඉන්නේ no issue ඔයා දකින්නවා නම් කොරහෙත් කිඹුල්ලු දකින්න හැබැයි නමුත් මේ concept එක ඇත්ත මේ concept එක ඇත්ත දෙවෙනි recommendation එක තාමත් ඔයාගේ KDP business එක start කරලා නැත්නම් එන්න KDP business එක මොකද ඒක ගොඩක් රසයි වගේම ලොකුවටම earn කරන්න පුළුවන් ලොකු බුක් ඕනේ නැහැ හරියට කරනවා නම් පොඩි දේත් ඇති මේක ඇතුලේ සක්සස් වෙන්න ඕනේ නම් ප්‍රොෆයිල් එක ගිහිල්ලා බලලා ඕන විදිහකට ඇනලයිස් කරගන්න මේ විදිහට එක බුක් එකකින් මෙෂර් earn කරනවා වගේම මෙයාගේ එහෙම නැත්නම් වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න මෙයා බුක් ලක්ස් එකට වැඩි සෝල් කරලා දෙනවා එක බුක් එකකින් එහෙම නැත්නම් ප්‍රොෆිට් එක ඩොලර් 2ක් තිබ්බත් මේ වෙද්දී ඩොලර් ලක්ෂ 2ක් earn කරලා ඉවරයි ලංකාවේ කෙනෙක් නම් ඩොලර් ලක්ෂ 2ක් කියන්නේ එහෙම නැත්නම් කෝටි 3කට ආසන්න ප්‍රමාණයක් එතකොට අපිට වැරදි මේ තැනට එන්න අපිට එන්න පුළුවන් ඉතින් වැඩ කරනවා නම් විතරක් ඔව් දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක KDP එකට තාමත් ආවේ නැත්තම් මොකද මම හැම ස්ටෙප් එකක්ම දීලායි කතා කරන්නේ එහෙම නැත්තම් කොහෙවත් මේක ලර්න් කරන්න තැනක් නැතුවනේ මේ A to Z KDP business එක ගැන කතා කරලා තමයි මම මේ KDP business එකට එන්නේ කියන්නේ සක්සස් වෙන්න ඕනේ නම් ඇනලයිස් කරන්න සල්ලි හොයන්න ඕනේ කියලා හිතනවා නම් මේ විදිහට දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක දෙවෙනි ඉන්විටේෂන් එක අද ස්ටාර්ට් කරමු ඔයාගේ KDP business එක ඔව් ඔයාට ස්ටාර්ට් කරන්න පුළුවන් ස්ටාර්ට් නොකර ඉන්නත් පුළුවන් ඔව් මට කියන්න තියෙන්නේ ඔයාලට පුළුවන් නම් ස්ටාර්ට් කරන්න ලෝයර් කියන concept එකත් එක්ක ඒක high CPC එකක් available ලොකුවටම earn කරන්න පුළුවන්. ඒ වගේම මම දෙවිනේට කිව්ව keyword එක තමයි attorney කියන keyword එකෙත් ඒ වගේම තමයි ලොකු CPC එකක් available. ඒ වගේම තුන්වෙනියට මම කිව්ව insurance කියලා මේ keyword තුනම එකට related වෙන නිසා තමයි මේ ටික දීලා තියෙන්නේ. මේ keyword analyze ටික ඔක්කොම දීලා තියෙනවා. අද ඔයා start කළොත් WordPress සරහා ඔයාගේ blog එක ඔයාට පුළුවන් වෙවි success වෙන්න. ඔයා ඔයා start කරත් ඔයාගේ KDP business එක අද පුළුවන් වෙවි ඔයාට success වෙන්න. ප්‍රශ්න තියෙනවා නම් පුළුවන් comment කරන්න. දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඇවිල්ලා ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන් video එකේ description එකේ තියෙන මේ master courses වලට අද join වෙලා ඔයාට learn කරන්න. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.